Hello, welcome to Ceylon Zeus. මම රාලඩි සිල්වා. අද අපි බලමු මෙන්න මේ මොඩල් එක කොහොමද හදන්නේ කියලා. මේක ඔයාලට බැලුවම පේනවා මේක six sided මොඩල් එකක්. ඊට අමතරව මෙතන top එකේ තියෙන cylindrical shape එකක්. මේ මොඩල් එකේ විශේෂත්වය තමයි මෙන්න මේ තියෙන circular shapes වලින් මෙන්න මේ තියෙන top cylindrical shape එකට මෙන්න මේ විදිහට smooth විදිහට මේ ටික merge කරගන්න විදිය. අද ටියුටෝරියල් එකෙන් අපි ඒ ටික ඉගෙන ගමු. අපි ඉස්සෙල්ලම අපේ ස්ටෑන්ඩඩ් ප්‍රිමිටිව්ස් වලට ඇවිත් සිලින්ඩර් එකක් අරගෙන සයිඩ්ස් 12ක් විදිහට දෙමු. දැන් මම ඒක ක්‍රියේට් කරගන්නවා මේ විදිහට. height එක චුට්ටක් දෙන්න ඒක එච්චරම වැදගත් වෙන්නේ නැහැ. දැන් මම මේක editable poly එකකට convert කරලා මෙතන මගේ මොඩල් එක හරියට පේන්නේ නැති නිසා මගේ material එක මම apply කරගන්නවා. wireframe on කරගෙන අපි වැඩේ පටන් ගමු. මෙතන මම polygons වලට ගිහින් මේ පැත්තට තියෙන ටික ඩිලීට් කරගන්නවා. මේ ටික. ඊට අමතරව මේ ටික ඩිලීට් කරනවා. edge tool එකට ඇවිත් මෙන්න මේ ටික ඩිලීට් කරගන්නවා. දැන් මම මේ ටික පොඩ්ඩක් center කරගන්නවා. මෙතන පල්ලෙහාට ඇවිත් මේ ටික මම 0 වලට ගන්නවා. මම මෙතනදී මේ පැත්තේ තිබ්බ polygons ටික ඩිලීට් කරන්න හේතුව තමයි එතකොට මගේ pivot point එක center එකේ තියෙද්දි මගේ ඉතුරු වෙන shape එක මේ පැත්තට එනවා. මෙතන pivot point එක center එකේ තියෙනවා. ඉතින් මම මේක තව ටිකක් මෙහාට ගන්නවා මොකද අපිට ඕන කරන sides තව පහක් මේ වටේට. ඉතින් ඒකට ඉඩ තියෙන්න ඕන නිසා මම මේ ටික මෙහාට ගන්නවා. මගේ element tool එකට ගිහින් මේක select කරලා මේ විදියට. මේ ගාන ඇති වෙයි. ඉතින් මම දැන් මගේ element tool එකෙන් අයින් වුණාට pivot point එක තියෙන්නේ මෙතන. අපේ object එක දැන් මෙතනට ඇවිත් තියෙන්නේ. මම මේක මෙහෙම තියෙද්දි මෙන්න මේ තියෙන shape එක මේක දැන් circular shape එකක් නේ තියෙන්නේ. මම මේක පොඩ්ඩක් මේ විදිහට චුට්ටක් අඩු කරගන්නවා. අර මම පටන් ගන්නකොට පෙන්නපු මොඩල් එකේ තියපු ගානට එන්න. මේ ගාන ඇති වෙයි. දැන් මම කරන්නේ මගේ tools panel එකට ගිහින් මෙතන තියෙන array කියන tool එක අරගන්නවා. මේක අරගෙන මම මෙතන preview කියන එක on කරලා මෙතන z axis එකේ 60 කියලා දෙනවා. count එක මම දෙනවා 6 විදියට. මෙතන z axis එකේ නෙමෙයි එන්න ඕනේ. මෙතන y axis එකට තමයි එන්න ඕනේ. right. මට ඕන කරන copies ටික ආවා. මම මේක okay කරනවා. දැන් මම කරන්න යන්නේ මේ ටික ඔක්කොම select කරලා right click editable poly. දැන් මම මේ එකක් select කරලා මේ අනිත් ටික මේ object එකට attach කරගන්නවා. right click attach කරන්න පුළුවන් one by one. ඒ වුණාට මෙතන තියෙන dialog box එකට ගියාම ඔයාලට මෙන්න මේ විදිහට දැනට අපේ viewport එකේ තියෙන shapes ටික ඔක්කොම මෙතන list down වෙනවා. එතකොට අපිට පුළුවන් මේ ටික ඔක්කොම control A press කරලා attach කරගන්න. දැන් මේ ඔක්කොම තනි object එකක්. දැන් අපි කරන්න ඕනේ මෙන්න මේ තියෙන edges bridge කරගන්න එක. මම මේ ටික කරනවා. හරි. දැන් මම කරන්නේ මෙන්න මෙතන තියෙන උඩ බෝඩ් එක සිලෙක්ට් කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ මගේ move tool එකට ගිහින් මෙන්න මේ විදිහට උඩට drag කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මගේ front viewport එකට වගේ ඇවිත් මෙතනට ඇවිත් මෙතන තියෙන y කියන option එක දීලා මේ ඔක්කොම එකම level එකකට ගන්නවා. ඊට පස්සේ මම මගේ scale tool එකට ඇවිත් මෙන්න මේ විදිහට පොඩ්ඩක් මගේ shape එක හදා ගන්නවා. මේ ගාන ඇති වෙයි. හැබැයි ඔයාලට මේ top view port එකෙන් පේනවා මේක ඇත්තටම circular shape එකක් නෙමෙයි. හැබැයි අපේ original model එකේ මෙතන top එකේ තිබෙ cylindrical shape එකක්. ඉතින් මේක circular කරගන්න නම් මම මගේ regularize loop script එක පාවිච්චි කරනවා. right click regularize. එතකොට මේ තිබ්බ shape එක circular shape එකකට හැදෙනවා. මම undo කරලා ආයෙත් කරලා පෙන්නන්න. මේ විදිහට තියෙන්නේ right click regularize. ඒ ස්ක්‍රිප්ට් එක ඉන්ස්ටෝල් කරගන්න විදිය පාවිච්චි කරන විදිහ මම මගේ කලින් ටියුටෝරියල් එකකදී කියලා දීලා තියෙනවා. මම ඒ වල ලින්ක්ස් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. මම දැන් මගේ පර්ස්පෙක්ටිව් එකට ඇවිත් මේකේ ෂේප් එක හදා ගන්නවා. දැන් මම මගේ ෂේප් එක හදාගෙන ඉවරයි. දැන් අපි මේක අපිට ඕන කරන edges විතරක් chamfer කරගමු. ඒකට මම මගේ edge tool එකට switch වෙනවා. දැන් මම මේ විදියට මට ඕන කරන edges ටික
සිලෙක්ට් කරගන්නවා. හරි. දැන් අපි අපේ edges ටික සිලෙක්ට් කරගත්තා. දැන් අපි මේක chamfer කරගමු. right click chamfer. මෙතන දෙකක් විදියට දෙන්න. මෙතන ටිකක් වැඩි කරනකොට අපේ chamfer එක වැටෙනවා. හැබැයි ඒවට ප්‍රශ්නයක් පේනවද මෙතන? මේ වගේ points වලට ආවට පස්සේ එතන chamfer එක පොඩ්ඩක් හරියට වෙන්නේ නැහැ. ඒක නිසා මෙන්න මෙතනට ඇවිත් මේකට ගිහින් මෙන්න මේ quad chamfer කියන එක දෙන්න. එතකොට මේ විදිහට එතන perfect විදිහට හැදෙනවා. දැන් අපි මෙතන 2 නෙමෙයි 1 දෙමු. දැන් අපේ chamfer එක ටිකක් අඩු කරගමු. හරි. දැන් අපි මේක okay කරගමු. දැන් අපි මේකට අපේ turbo smooth එක දීලා iterations 3ක් විතර දෙමු. wireframe එක off කරලා බලමු හැදිලාද තියෙන්නේ කියලා. nice. දැන් ඔයාලට පේනවා මෙතන මෙන්න මේ shapes හරිම ලස්සනට smooth විදියට merge වෙලා තියෙනවා මෙතන top cylindrical part එකට. ඉතින් මේ විදිහට තමයි මේ වගේ මොඩල් එකක් හැන්ඩල් කරන්න ඕනේ. මේකේ මතක තියාගන්න ඕනම දේවල් තමයි array කියන tool එක පාවිච්චි කරන එකයි මෙන්න මේ උඩ තියෙන circular shape එක හදාගන්න අපේ regularize loop කියන script එක පාවිච්චි කරන එකයි. මම විශ්වාස කරනවා අද tutorial එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. තවත් මේ වගේ වැදගත් tutorial එකකින් හම්බෙමු. goodbye.